Kayak වැඩක් වෙලා තියෙන පොතක් ගෙනත් දෙන්නේ ඒ වගේ. අප ඇත්තම ඔක ඉදිරියට පස්ලා ඒ පොතට දාන්න මොකද නේද? නෑ නෑ ඒක මාරු කරන්නත් එපාලා. ඊ මොකක්ද තියෙනවා මොකක්ද දෙයක් තියෙනවා ඒක. මොනවා කිව්වත් ඔයා ඒක මාරු කරන්න එපා. ඒක කිව්වද? ඔළුව කෑලි ඒ පිටුවම ඉරලා දානවා. මල්ලි ඔළුව කෑලි වලික දෙක. ඒ මොකද්ද? අය මම දාන්න කියලා. නාලේ යන්නේ. Alvame, dale banda. Eh, makin mote aing කරන්නේ. මල්ලි ඔළුව කෑලි වලික බේක් එක. මේක කෑලි ගමු. මේක බේක් කරමු. ආව් එහෙම තමයි. Oh, ini kan nah. Ini betul apa nih? ඉරි ගන්න. ළඟින් ඉරි දෙවුවා. Oke. YouTube එකේ යන්නේ නැහැ. ඔය ඉන්නද කොහොමද YouTube? ඔලක් තියෙනවා. Bola dandi mas. Ek barat dandi mas. Hah?